When there's no more hope is left in me, I can see what comes my way, and I'm always lost. There's no සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඔයාලා අදත් එකතුලා ඉන්නේ SL නිල්මානි YouTube channel එකත් එක්ක. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ගොඩක් වැදගත් මාතෘකාවක් ගැන. ඒ තමයි Google Chrome app එක ගොඩ දෙනෙක් භාවිතා කරනවා. ඒ වගේම ගොඩ දෙනෙක් හොයන settings එකක් තමයි මම අද කියලා දෙන්න හදන්නේ. ඉතින් Google Chrome එක හරහා ඔයාලට අවශ්‍ය වීඩියෝ, ෆොටෝස්, ඒ වගේම සෝං ඩවුන්ලෝඩ් කරන්න ඇති. ඒ ඩවුන්ලෝඩ් කරනකොට ඔයාලා අපහසුතාවයට පත් වෙලා ඇති. ඒ ඩවුන්ලෝඩ් වෙන දේවල් හෙමින් ඒ වගේම ස්ලෝලි තමයි ඩවුන්ලෝඩ් වෙන්නේ. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ Google Chrome එක හරහා ඔයාලා ඒ ඩවුන්ලෝඩ් කරන දේවල් ස්පීඩ්ව කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඒකට පොඩි settings කීපයක් තමයි හදාගන්න තියෙන්නේ. හරි, ඉතින් වැඩි කතා බහක් නැතුව අපි යමු වීඩියෝ එකට. හරි, මුලින්ම ඔයාලගේ Google Chrome app එකට යන්න. Google Chrome app එකට ගියාට පස්සේ ඒ Google Chrome app එකේ මෙතන උඩ තියෙනවා type කරන තැන. ඒ type කරන තැන ඔයාලා මම මේ කියන දේ type කරන්න. CHROME ඊට පස්සේ ඩොට් දෙකක්, ඊට පස්සේ ඇලයිරි දෙකක්, ඊට පස්සේ FLAG. හරි, දැන් ඔයාලා ටයිප් කරගෙන ඉවරයි. දැන් ඒක සර්ච් කරන්න. හරි, දැන් ඔයාලා එහෙම සර්ච් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ උඩින්ම කොටුවක් ඇතුලේ බොක්ස් එකක් එනවා. මේ බොක්ස් එක උඩ ඊට පස්සේ මම මේ කියන දේ දැන් ආපහු ටයිප් කරන්න. PARALLEL. හරි, දැන් ටයිප් කරගෙන ඉවරයි. ඔයාලා ඊට පස්සේ සර්ච් කරන්න. හරි, දැන් ඔයාලා ටයිප් කරගෙන ඉවරයි. ඒ ටයිප් කරගෙන ඉවරනට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති කහ පාටින් parallel downloading කියලා පෙන්නනවා. අන්න එතන යට පෙන්නනවා default කියලා. අන්නේ default කියන box එක ඇතුලේ ටච් කරන්න. ඒ ටච් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති default enable disable කියලා තියෙනවා. ඔයාලා මේකේ දෙවෙනියට තියෙන enable කියන එක උඩ ටික් එකක් දාගන්න. හරි, දැන් ඔයාලගේ settings එක හදාගෙන ඉවරයි. දැන් ඔයාලා මේ යට තියෙන නිල් පාටින් box එකක් පේනවා ඇති. ඒ box එක ටච් කරන්න. හරි, දැන් ඔයාලා Google Chrome එකෙන් අයින් වෙලා ආපහු Google Chrome එකට ආවා. ඊට පස්සේ ඔයාලා මේකෙන් බෑක් වෙන්න. බෑක් වුණාට පස්සේ ඔයාලා සර්ච් කරනකොට Google Chrome එක හරහා සින්දු ඩවුන්ලෝඩ් කරගන්න, වීඩියෝ, ෆොටෝස් ඕනෙම දෙයක් ඩවුන්ලෝඩ් කරගන්නකොට ඔයාලට තේරෙයි වෙනදාට වඩා ස්පීඩ්ව ඔයාලට Google Chrome එක හරහා ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා ඇති කියලා. ඉතින් මම අද ඔයාලට කියපු දේ ඔයාලට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් මම අද ගෙනාපු වීඩියෝ එක ගැන ඔයාලට අඩුපාඩුවක් ඒ වගේම නොදන්න දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් යාළුවනේ, මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙනවා. ඔයාලට සුබ දවසක්.